සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම. ඉතින් මේ දවස්වල සෝෂල් මීඩියා වල විශේෂයෙන්ම TikTok platform එකේ ප්‍රසිද්ධ වීඩියෝ එකක් තමයි මෙන්න මේ තියෙන්නේ. ඉතින් මේකේ තියෙන විදිහට අපිට හැකියාව තියෙනවා අපේ selfies කිහිපයක් app එකකට upload කරලා AI generated system එකක් තුලින් ලස්සන portrait designs නැත්නම් ලස්සන avatars design කරගන්න. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් මුලින්ම මේ application එක download කරගන්න ඕන ඔයාගේ mobile phone එකට. ඒකට කරන්න තියෙන්නේ ඔයාගේ app store එකට යන්න. මම මේ විදිහට Play Store එකට යනවා. Play Store එකට ගිහලා search කරන area එකේ search කරන්න lensa කියලා. search result එකේ මෙන්න මේ විදිහට app එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මම මේ app එක select කරනවා. select කරාට පස්සේ මම already install කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලා install කරලා නැත්නම් මෙතන install කියලා button එකක් එනවා. ඒක press කරගන්න. මම මෙතනදී open කියන button එක press කරගන්නවා. මේ application එක first time open කරද්දි ගොඩක් වෙලාවට ඔයාට account එකක් create කරගන්න වෙනවා. ඉතින් ඔයාට සරලවම කරගන්න තියෙන්නේ මෙතනදී Gmail account එකක් තෝරලා දීලා ඔයාගේ account එක create කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ application එකේ පහතින් බලා ගන්න පුළුවන් magic avatar කියලා. මෙන්න මේක select කරන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මම දැනට create කරපු එක pack එකක් මෙතන අපිට display වෙනවා. මට පුළුවන් ඒක මේ විදිහට preview බලා ගන්න. ඉතින් ඔයා පළවෙනි වතාවට avatar එකක් create කරන්න යනවා නම් මෙතන create avatar කියන button එක select කරන්න. select කරාට පස්සේ ඔයාට මෙතන බලා ගන්න පුළුවන් එයාලා දීලා තියෙන examples ටිකක් මේ output කොහොමද එන්නේ කියලා. ඊට පස්සේ මෙතන continue කියන button එක press කරන්න. press කරාට පස්සේ අපේ reference images මේකට upload කරන්න ඕන. අවම images 10ක්වත් තියෙනවා නම් හොඳයි. මෙතනදී images 20ක් විතර upload කරන්න පුළුවන්. images වැඩි වෙන ප්‍රමාණයට අපිට ගොඩක් accurate image එකක් create කරගැනීමේ හැකියාව තියෙනවා. example එකක් විදිහට ඔයාගේම නැත්නම් digital artwork එකක් මේකෙන් හදාගන්නේ. ඉතින් ඔයාගේ samples දෙන ප්‍රමාණය වැඩි වෙන්න ඔයාට accurate design එකක් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන පහතින් තියෙන select 10 to 20 selfies කියන button එක press කරනවා. press කරාට පස්සේ ඔයාගේ gallery එකේ තියෙන ඔයාට අවශ්‍ය කරන images 10ක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් මෙතනින් select කරලා දීමේ හැකියාව තියෙනවා. මම මේ creations ටික කරගන්න reference විදියට ලබා දුන්න images ටික තමයි මේ. ඉතින් අපිට පුළුවන් මේ images ටික select කරලා මෙතන import කියන button එක press කරන්න. ඊට පස්සේ එන screen එකෙන් ඔයාගෙන් අහනවා select your gender කියලා. මෙතනින් male ද female ද නැත්නම් other ද කියලා කැමති එකක් තෝරන්න පුළුවන්. මෙතන මගේ situation එකේ හැටියට male select කරනවා. ඊට පස්සේ තමයි තියෙන ප්‍රශ්නේ. ඉතින් ඔයා මේ application එක use කරනවා නම් ඔයාට මේ විදිහ artwork කරගන්න ඕන නම් සිද්ධ වෙනවා පුංචි payment එකක් කරන්න. ඉතින් ඔයාට මෙන්න මේ payment plans වලින් එකක් තෝරගන්න පුළුවන් කැමති plan එකක්. මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන් 50 unique avatar ඒ වගේම 5 variations of 10 styles කියලා තියෙනවා. ඉතින් මේ ඔයා තෝරගන්න එක payment plan එක අනුව ඔයාට විවිධ variant වලින් ඔයාගේ avatar එක create කරගැනීමේ හැකියාව තියෙන. ඉතින් ඔයාගේ කැමැත්ත මත එක plan එකක් මෙතනින් තෝරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේ විදිහට plan එක තෝරගත්තට පස්සේ ඔයාගේ Play Store එකට නැත්නම් App Store එකට payment method එකක් දීලා තියෙන්න ඕනේ. payment process එකකින් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ images upload වීමක් වෙනවා මේ application එකට නැත්නම් AI එකට. upload එකකින් පස්සේ ඔයාට එන screen එක තමයි creating avatar කියලා. මෙතන මගේ process එකේ හැටියට නම් විනාඩි 20ක කාලයක් ඉල්ලනවා. ඒ විනාඩි 20 ඇතුළත අපිට පුළුවන් මේ application එක minimize කරලා තියාගන්න. ඔයාට පේනවා ඇති පහතින් button එකක් තියෙනවා hide this screen කියලා. එතකොට අපිට phone එකේ වෙනත් වැඩක් කරගන්න පුළුවන් මේක minimize එකේ තියලා. ඉතින් මේ process එකෙන් පස්සේ AI විසින් මගේ images analyze කරලා මෙන්න මේ විදිහේ results ටිකක් දීලා තිනවා. ගොඩක් creative results. ඉතින් ඔයාලට try කරලා බලන්න පුළුවන් ඔයාලගේ selfies ටිකක් මේකට upload කරලා AI එකෙන් මොන වගේ result එකක්ද එන්නේ කියලා. ඉතින් අපි හිතමු ඔයා streamer කෙනෙක් නැත්නම් YouTuber කෙනෙක් content creator කෙනෙක් කියලා ඔයාලට ලස්සන profile picture එකක් create කරගන්න ඕන නම් ඔන්න ඔයාලට හැකියාව තියෙනවා මේ AI generate එක හරහා ඒ profile picture එක create කරගන්න. මෙතනදී අපි designer කෙනෙක්ට සාමාන්‍යයෙන් ගාණක් දීලා අපිට එක image එකයි create කරගන්න පුළුවන්. හැබැයි මේ AI වල තියෙන වාසිය තමයි අපිට යම්කිසි පොඩි මුදලක් ගෙවලා ගොඩක් images එකවර create කරගන්න පුළුවන්. එතනදී එක images අපිට එක situation එකට use කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මොකද හිතෙන්නේ මේ වීඩියෝ එකෙන්? මේ විදිහට AI technology එක දියුණු වීමත් එක්ක ඉදිරියේදී graphic designers ලට තියෙන chance එක නැත්නම් job opportunity එක ගොඩක් අඩු වෙයිද? ඉතින් අනිවාර්යයෙන්ම comment කරන්න. ඉතින් ඔයා TikTok හරහා මේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යයෙන්ම අපිව follow කරන්න අමතක කරන්න එපා. ඔයා YouTube හරහා බලනවා නම් අපිව subscribe කරලා තියාගන්නත් අමතක කරන්න එපා. ඉතින් ආයෙත් අලුත් එපිසෝඩ් එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම ස්ටීෆ් ෆර්නෑන්ඩස්. ඔයාලා හැම දිනෙකටම සුබ දවසක්.